රණ්ඩු වෙන්න දෙයක් නෑනේ. දැන් වෙලාව බලන්න. දැන් වෙලාව බලන්න. දැන් වෙලාව බලන්න. පාන්දර 2:53යි. පාන්දර 2:53ට තමයි මම රෑට කන්නේ. තාම වොෂ් එකක්වත් දාලා නෑ වැඩ ඇරලා ඇවිල්ලා. මං දන්නවා ඒක. හැබැයි මං ඔයාට කරදර කරනවා නෙවෙයි මේක. මං ඔයාට ආදරේ. ආදරේ ආදරේ කියලා හැමදාම කරේ මගේ හිත රිද්දපු එක. මං ඔයාට ඇති කරපු ප්‍රශ්නේ. ඔයාට වෙලාවක් දෙන්නේ නෑලු, ඔයත් එක්ක කතා කරන්නේ නෑලු. ඔයා දන්නවද? ඔයා දන්නවද මම ඔයත් එක්ක කතා කරලා වැඩක් නෑ. අපි ජීවිතේ වැඩි කොටසක් ගත කරන්නේ අපි අකමැති තැනක. කවදා හරි අපි ආස කරන ජීවිතේ ජීවත් වෙන්න කාලය ඉතුරු වෙයි කියලා හිතාගෙන. මචං අපි අවුරුදු 20ක් ඉගෙන ගන්නවා. තව අවුරුදු 40ක් ජීවිතේ නඩත්තු කරන්න රස්සාවක් කරනවා. හරියට බැලුවොත් අපි ආතල් එකේ ජීවත් වෙලා තියෙන්නේ අපි එක වසරට වෙනකන් ගෙවපු පුංචි කාලේ විතරයි. <laughs> ඒකත් අපිට මතක නෑ. තේරෙන්නේ නැද්ද බ්‍රෝ? මේක තනිකර ස්කෑම් එකක්. මට හීනයක් තියෙනවා. හැබැයි ඒ හීනයට යන පාරවත් පටන් ගන්න ඕන තැනවත් මම දන්නේ නෑ. හැබැයි මට විශ්වාසයි මම මේ හීනයට යනවා. අදින් පස්සේ මම වෙන කෙනෙක්ගේ ස්ක්‍රිප්ට් එකක එක්ස්ට්‍රා ආටිස්ට් කෙනෙක් වෙන්නේ නෑ මචං. මමම ලියන ස්ක්‍රිප්ට් එකේ වැරදි වැරදි හරි ජීවත් වෙනවා. කාට හරි අහන්න පුළුවන් උඹ උඹේ හීනේ හැබෑ කරගනීද කියලා. ඒක මට දැනගන්න ඕන නෑ මචං. හැබැයි මං මගේ හීනේ අත්හරින්නේ නම් නෑ. මම රස්සාවෙන් අස් වුණා. මගේ කතාව අහන ඔයා මේක අහන්නේ නම් අහම්බෙකින් නෙමෙයි. මම තමයි සැරිසරන්නා..